දුක්පත් සතෙක් මුනිඳුන් වෙත සිත පැහැදි එක් දාගැබෙක දිය බෙරලිය මලක් පිදිනේ. එක දුප්පත් මනුස්සයෙක් බුදුහාමුදුරුවෝ ගැන සිත පැහැදිලා ශ්‍රද්ධාව ඇති වෙලා මේ චෛත්‍යග්ගාවට ගිහිල්ලා දියබෙරළිය මලක් පූජ කළාලු. දියබෙරළිය කියන ජාතිය මේවයි නම් මම දැකලා නැහැ. කොළඹ පැත්තේ අපේ ගම්වල තියෙනවා. ඔය මාතර දෙනිහායි දිහා කැලෑවල තියෙන දියබෙරළිය කියන ජාතිය. ඒවයි මල් කිසිම සුවඳක් නැහැ. ඒ මලට අයිති සුන්දරත්වය තියෙනවා මිසක අනෙත් මල් වලට සමාන කළ බැලුවොත් මහලොකු සුන්දරත්වෙකුත් නැහැ. ඉතින් ඒ මලට අයිති සුන්දරත්වය තියෙනවා. විශාල සුවඳක් කමන මලක් නෙමෙයි. හැබැයි ඒක පූජ කරපු මිනිස්සයාගේ ශ්‍රද්ධාව සුළුපටු එකක් නෙමෙයි. බුදුහාමුදුරුවෝ කන හොන්ත අවෙච්ච ප්‍රසාදයකින් ගිහිල්ලා පූජ කළේ. 35 වතාවක් සක්විති රජ වුණා කියලා කියන ආනිසංසෙට. ඒ හින්දා ඔබගේ පින්කම් වලට අවශ්‍ය කරන්නේ ශ්‍රද්ධාව. ධනෙ නෙමෙයි ශ්‍රද්ධාව. ධනෙ ද්විතීක කාරණේ. ප්‍රාථමික මූලික කාරණේ ශ්‍රද්ධාව.